අද මම try කරන්න යන්නේ ගමීස්. මේ ගමි එක try කරලා බලමු. ෆ්ලේවර්ස් තුනක් තියෙනවා. පයිනැපල් පංච්. පයිනැපල් රහක් නම් එන්නේ නෑ මට. ඒකට මං ආස නෑ. චෙරි වෝටර්මෙලන්. ඔව්. කලින් එක හොඳයි වගේ. රාස්බෙරි ලෙමනේඩ්. අනිත් එකත් එක්ක බලනකොට මේක හොඳයි. මොන්ස්ටර් ගමීස්. මේක ඇපල්. ආ තිත්ත. මේක ගොඩාක් තිත්තයි. ඇපල් රහක් එනවා. ඇසිඩ් එකක් වගේ කටට දැනුනේ. දැන් මේ එකක්වත් රහ නෑ. Cotton candy. Rubber එකක් හපනවා වගේ. හපෙන්නෙත් නෑ. මේක රහයි. ඇපල්. ඇපල් රහ එනවා. ටැන්ජරින්. මේකත් රහයි. මේක බෙරි පංච්. මේක හරි නෑ. ඉතින් ගමීස් කන්න ආසයි ඉන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා මටත් කියන්න. එහෙනම් අපි තවත් අලුත් ස්නැක් වීඩියෝ එකකින් හම්බ වෙමු.